අද මගේ අක යුග දිවියට චේන්ජ් එකක් දාගෙන. මතකයි මගේ අසලින් ඉඳ දැවටෙමින් ඇති විටදි දුකකි මගේ හිත සනසමින් කළ මම වැරදි ඈ මට ගුටි දෙමින් දුන්නු අද අද ඉවරයිනේ හිතේ මට දුකින් බෑ වචනේ කියන්න. කවුද මේක දැම්මේ? මමයි දැම්මේ. ඔයාලා ඉතින් දැන් තැන් තැන බිබී ඇවිදින් හිටන්නේ සිරිත් විරිත් කියලා දෙයක්ත් තියෙනවා. විට කෑ මට තකි සිතුන තමුසෙට මොන හයියක්ද මගේ අක්කට මල් මාල දාන්න? සමාධි අක්කා කිව්වා අක්කා නැති මම අක්කට මගේ අක්කා නැති උන්නේ නෑ හරිද? තරහක් නෑ දෙන්නට කෙවෙලා න වැරද්ද දෙන්න සම පුංචි මල්ලිට මං පනටත් වඩා ආදරේ මගේ චුටි අක්කට. මම පතන්නේ ආදරෙන් දෙන්න ඉන්න සැනසිලා ගෙන ආයුෂත් මගෙම ඉන්න ඔයා හින හිලා ඇති කළ නම් භවෙ පිනක් මං අපි ඉපදිලා එක කුසෙම වේවි අක්කා මතු මගේ වෙලා. හිත සලන්නේ කඳුළු වෙන ඇති හිතේ දුකට ඇසකට වසනට පොඩි අක්කා තවම පුංචි කාලේ වගේ තමා ඔයා නැති මොහොත බෑ ඉන්න පාලි දුකයි මම චුටි මල්ලි තවමයි.